Sri Lankan Softball Premier League සහ රංගන මුණසිංහ අභියෝගතා කුසලානයන් වලදී කුරුණෑගල දිස්ත්‍රික්කයට ශූරතාවය ගෙන ඒමේදී පිටින් සුවිශේෂී දායකත්වයක් දක්වූ ක්‍රීඩකයෙක් මේ දක්වනත් පිතිකරුවා දිලීප් ෂයාන් දැන් සූදානම් ඔහුගේ දෙවුර මත දැඩි වගකීමක් පැවරී තිබෙන අනෙක් අතෙන් රාෂිද් ඉතාමත් වැදගත් සාර්ථක සබඳතාවයක් තුළ වැය තුමු කරනවා. මේ ළඟ පන්දුව ලකුණු 6යි. මා සඳහන් කරන ලද කාරණය හොඳින් වැටහෙන්නට ඇති කියා ඔබට මා විශ්වාස කරනවා. ඒ හයේ පහරේ දිලීප් ෂෙහාන් එල්ල කරත් ඔහුට උත්තේජය සැපයුවේ රාෂිද්. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, ඒ තමයි වැදගත්ම කාරණය. එම ලකුණු 6 සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 23යි. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, ඉනිමේ දෙවන පන්දු වාරය අප රැඳී සිටින්නේ දැන් මේ පිතිකරුවන් යුගලය උත්සාහ දරන ආකාරය දක්න ලැබෙන මේ සටන්කාමී ක්‍රීඩකයෙක් බොහොම අපූර්ව ගති පැවතුම් ඇති දක්ෂ ක්‍රීඩකයෙක් මේ ක්‍රීඩකයා දිලීප් ෂෙහාන්. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, පැහැදිලිවම පැහැබර ක්‍රිකට් අනාගතයක් තිබෙන ක්‍රීඩකයෙක් ඔවුන් නිසි ලෙස සියල්ල කළමනාකරණය කරගතහොත් දැන් සූදානම් සංජුක්කාන්ත් කුමන ආකාරයේ උපායක් යොදා ගනීද මේ දකුණත් පිතිකරුවා පාලනය කරන්නට 23යි. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, විකට් තුනක් බිඳ වැටී දිවා තුමු කරනවා. මේ ළඟ පන්දුව තාත්තා පාරක් left down right පාරේ ලොං ඔන් දෙසින් විශාල පිරිසක් දැන් තරගයේ නරඹමින් සිටනවා. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, අතිශය තියුණු තරගයක් දිලීප් ෂාන් දකුණත් පිතිකරුවා ඉදිරියේ රයිඩර් මොහොමද විකට් ආකාරයේ මේ ළඟ පන්දුව දාශනීය පාරක් එයලේ ලකුණු 6යි. මේ නිසා තමයි මම මීට පෙරත් සඳහන් කරේ පැහැදිලිවම පැහැබර ක්‍රිකට් අනාගතයක් තිබෙන ජ්‍යෙෂ්ඨත්වයට හොඳින් ගරු කරන ක්‍රීඩකයෙක් කිසිදු විවාදයකින් තොරව නිහඬ ගති පැවතුම් ඇති දකුණත් පිතිකරුවා. එම ලකුණු හයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව දැන් 39යි. දෙවන පන්දු වාරයේ.